මේක පළවෙනි වතාවට මේ වැඩසටහනට එන්නේ. මිතින් උදාහැර බැලුවේ මිසත්තයි මේ බ්‍රජයි කුඩි මහත්මයා සහ නිර්මලා රණතුංග මහත්මිය ගායනා කරන ගීතේ. අමතන්න ප්‍රේක්ෂකෝ. මන් දැන් කලින් ගීතවල ඉඳලා මං ආදරේ පෙළගැස්මකින් අරගෙන ආවේ. ආදරේ ප්‍රකාශ කරා කාන්තාව පිරිමියා ඊට පස්සේ යාලා ආදරේ වින්දා. මං කියන මේ ආදරේ ළඟ තියාගන්න ඕනි නම් මිටින් අතහැරලා තියාගන්න. ආදරේ හිර කරගෙන ඉන්න තැනක අපි කවුරුත් ඉන්න කැමති නැහැ. මොකද අපි හිර කරගෙන ඉඳින් අපි අකමැති නම් යන්න උත්සාහ කරන්නේ. මේ ආදරේ ගොඩක් ආත්මార్థකාමීනේ. ආත්මార్థකාමීකම නිසා තමයි ආදරේ පටන් ගන්නෙ. මම මට ආදරේ කරන කෙනෙකුට නෙවෙයි ආදරේ කරන්නේ. මගේ හිත ආදරේ කරන කෙනෙකුට මම ආදරේ කරන්නේ. ඉතින් මේ හිත ආදරේ කරන කෙනාට ආදරේ කරාට පස්සේ අපිට පුළුවන් නම් එයාව අපිට අයිති කරගෙන ලබා ගත්තට පස්සේ පරාර්ථය දිහාට යන්න පුළුවන් නම් ඒ ආදරේ සුරක්ෂිතයි කියලා මම හිතනවා. මේ එක්තරා අවස්ථාවක දැන් අපි ගොඩක් වෙලාවට මේ අහලා තියෙන මුදු මුහුණේ සුව දැනුනේ ප්‍රියලඳුනේ මට විතරද? දැන් අපි ආදරේ ප්‍රකාශ කළා අයිති කරගත්ත දවසේ ඉඳලා ප්‍රශ්න තියෙන්නේ. මට විතරද ආදරේ කිව්වේ? මට විතරද මේ ඔබ සුසුමේ සුව දැනුනේ? ඉඟ නෙරි එරලි බින්නේ ඔය විදිහට අපි විවිධ කතා අහනවනේ. ඔය ඔක්කොම අහන්නේ මගේ මට විතරද මට කියලා අයිති කරගන්න. ඉතින් මං කියන්නේ එක අවස්ථාවක මේ ආදරේ මට විතරද කියලා අහන්නේ නැතුව අපිට පුළුවන් නම් අතහැරලා බලන්න මට විතරද කියලා. මට විතරක් නෙවෙයි නම් යයි. මට විතරක් නම් මොන ප්‍රශ්නයක්වත් ඉන්නවා. කෙනෙක් කියන්නේ මේ නන්දසිරි කිඹියේ හෙටි අපූර්ව කවියා එක්තරා අවස්ථාවක කියනවා නුහුරු වඩි සද්දකින් පවා බොම්මගෙන නිදින ආයමත් අවදෙවි කිසිවක් නොවුනසේ හිනහෙන හැරදමා යන බවක් දැනුනොතින් ඌරන කඳින් වැද සිඳලුවත් දලුලමා ලියලෙන වඳ කරන්නම බැරි නිදු කුම්බා ප්‍රභේදේ කී ආදරේ ඉතින් වඳ කරන්න බෑ ආදරේ තියෙනවා නම් ළඟ රැඳෙයි මං කියන්නේ අතෑරලා එක අවස්ථාවක් ගන්න ආදරේද කියලා අහන්න ඕනේ අතෑරලා බලන්න ආදරේ නම් ළඟ රැඳෙයි කොතන දෙකකට මං කැමති එකක් තමයි මම කැමති කියන්නේ පොදු මතය මේ ආදරේ කියලා දෙන්න තියෙන සියලුම දඬුවම් ටික දීලා හිර කරලා තෙරපලා පීඩනය කරලා තියාගෙන ඉන්නවට වඩා හැබැයි එහෙම ඉන්නකොට එතනින් කොයි වෙලාවෙද එතනින් මිදෙන්න කියලා හිත කෑ ගහනවා ඒත් යන්නේ නැහැ ඉන්නවා ඒ තමයි ආදරේ අනිත් තැන තමයි මුදාහැරලා බලන්න ගිහින් සමහර වෙලාවට ආය ආවේ නැත්නම් තමයි ප්‍රශ්නේ. ඉතින් ඒ ආදරේ නැති නිසානේ යන්නේ. එහේ අපි නැති ආදරයක් ඉර කරගෙන වතුර විදුරුවක් අල්ලගෙන විනාඩියක් ඉන්න පුළුවන්. විනාඩි දෙකක් ඉන්න පුළුවන්. මුළු ජීවිත කාලෙම වතුර විදුරුවක් අතේ තියාගෙන අපිට ඉන්න බෑ. අපිට අමාරුයි. ඒක අල්ලගෙන ඉන්න අපිටත් අමාරුයි. ඉතින් අපි දෙන්නම නිදහස් වෙනවා මේ මුදාහැරීම තුළ. එයා මේ වුණාට ඔය කියන තරම් ලේසි ද අතාරින්. පුරුදු වෙන්න ඕනේ. කියක් විතර අතහැරලාද පුරුදු වෙන්න තමයි. ගීතේ යමුද? අපි යමු. मवती दिगिली
सत्ताई नुब नुगिया मावेतिन इगिली।